සුබ දවසක් කියලා පිළිගන්න අදත් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න සුපුරුදු විදිහට අදත් RC review එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩක් ජනප්‍රිය RC කාර් එකක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. RC කාර් එකක් විදිහට විතරක්ම නෙමෙයි ඇත්ත වාහනයක් විදිහට ගොඩක් ජනාදරයටපත් වෙච්ච ගොඩක් ජනප්‍රිය වාහනයක් වන Land Cruiser series එකේ වාහනයක් තමයි අද මම ගෙනහැල්ලා තියෙන්නේ. ඉතින් crawlers ගත්තාම ගොඩක් තියෙන්නේ Defenders ඒ වගේව තමයි. ඉතින් මේ වගේවා ටිකක් අඩුයි. ඊට පස්සේ Benz G-Wagon ඒ වගේ RC තමයි ගොඩාක් තියෙන්නේ. ඉතින් මේ වගේ මේ රියලිස්ටික් RC පොඩ්ඩක් අඩු ගතියක් තියෙනවා. නැත්තම නෑ තියෙනවා ටිකක් අඩුයි හැබැයි සාපේක්ෂව. ඉතින් ඒකම හේතුවක් වෙලා තියෙනවා මේ වගේ RC ගොඩක් ජනප්‍රිය වෙන්න. ඉතින් මෙයාගේ සමාගම මොඩල් නම්බර් එක ගත්තොත් එහෙම සමාගම තමයි RGT කියන සමාගම. ඉතින් මේගොල්ලෝ crawlers තමයි ගොඩක්ම නිපදවන්නේ. crawlers වලට හොඳ නම ගිය සමාගමක් කියවන්න නිවැරදි. ඉතින් RGT EX 86190 කියන මොඩල් නම්බර් එක තමයි මෙයාගේ මොඩල් නම්බර් එක වෙන්නේ. ඒ වගේම මෙයාව අනුකරණය කරලා තියෙන Land Cruiser මාඩල් එක ගත්තොත් එහෙම Land Cruiser LC76 කියන බොඩි ෂෙල් එකෙන් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ස්කේල් එක ගත්තොත් එහෙම 110 ස්කේල් එකෙන් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ඇත්ත වාහනේ වගේ 10න් එකක් වෙනවා මෙයාගේ සයිස් එක. ඒ විදිහට තමයි සයිස් එක වෙන්නේ. ඉතින් සස්පෙන්ෂන්ස් එහෙමත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති. හොඳට පද්දන්න එහෙම පුළුවන්. ආයිති ඔයගලන්ට පේන ඇති සස්පෙන්ෂන් නම් ඉතාමත්ම හොඳ මට්ටමක තියෙනවා. මෙයාගේ එක පැත්තක් කොහෙන් කොහොම ඉස්සුවත් රෝද සියල්ල බිම ගෑවෙන විදිහට ඒ විදිහට තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. ක්‍රෝලිං වලදී ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. මොකද රෝද හත්තම බිම ගෑවෙන්න ඕනේ හැම වෙලේම වගේ. එතකොට තමයි ඕන තැනක යන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. ඉතින් මෙයාගේ බොඩි ෂෙල් එක ගත්තොත් එහෙම ලෙක්සන් බොඩි ෂෙල් එකක් තමයි අපිට ලැබෙන්නේ. මම ඉස්සරහට ඒ විස්තර ටික පෙන්නන්න. ඉතින් මෙයාගේ බොඩි ක්ලිප්ස් උඩට ඇවිල්ලා නැහැ. අනික් RC වල වගේ බොඩි ක්ලිප්ස් ටික යටින් තමයි තියෙන්නේ. chassis යටින්. මම ඒක ඉස්සරහට පෙන්නන්න. ඉතින් එතකොට ඒක ගොඩක් ප්ලස් පොයින්ට් එකක් විදිහට ගන්න පුළුවන්. මොකද අපි මෙයාගේ ෆොටෝස් ගනිද්දි වීඩියෝස් ගනිද්දි මෙයාව ඇත්ත වාහනයක් වගේ පේන්න ගන්න පුළුවන් බොඩි ක්ලිප්ස් නැති නිසා. ඉතින් ඒ නිසා ඒක ප්ලස් පොයින්ට් එකක් වෙනවා. ඊට පස්සේ පිට පෙනුම ගත්තොත් එහෙම මේ විදිහට තමයි මෙයාව බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ මට මේ RC එක රිවිව් එකට දීපු එක්කෙනා ලංකාවේ RC ගැන ලාබාලම වැඩෙක් වෙන එක්ස්පර්ට් කෙනෙක් වෙන සන්දිව් ලියනගේ මල්ලිගේ තමයි මේ RC එක. ඉතින් එයා තමයි මට මේ RC එක රිවිව් එකට දුන්නේ. ඉතින් එයාට ගොඩක් තැන්ක් යූ කරනවා මේ වෙලාවේ මේ වගේ හොඳ ලස්සන RC එකක් වැඩි හොයාගන්න බැරි එකක් ලිමිටඩ් වගේ එකක් අපිට රිවිව් එකට ලබා දුන්නට. හරි අපි එහෙනම් යන්න මෙයාගේ බොඩි එක ඇතුළට. හරි ඉතින් මං කලින් කිව්වාගේ බොඩි එක ගලව ගන්න බොඩි ක්ලිප්ස් ටික තියෙන්නේ මේ ඇතුල් පැත්තේ යටින් තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා මම දැන් මෙයාව අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ කොන් හතර මෙන්න මේ හතරේ තියෙනවා බොඩි ක්ලිප්ස් හතර. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට chassis එක බලා ගන්න පුළුවන් මෙයාගේ. ඉතින් මම ඕගලන්ට කලින් රිවිව් කළා Traxxas TRX4 එක. ඉතින් ඒකේ තියෙන ඔප්ෂන්ස් සියල්ලම වගේ මෙයාගේ තියෙනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මෙයාගේ ගියර් බොක්ස් එක, මෝටර් එක ඒ ටික බලා ගන්න පුළුවන්. 2 ස්පීඩ් ගියර් බොක්ස් එකක් තියෙනවා. වේග දෙකක ගියර් බොක්ස් එකක්. ඒ වගේම මම Traxxas එකේ කතා කරපු diff unlock පහසුකම් ඒවත් සියල්ල මෙයාගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ඔයගලන්ට මේ පොඩි සර්වෝස් බලා ගන්න පුළුවන්. මේ කේබල් වගේ ගිහිල්ලා තියෙනවා. කේබල් වගේ නෙමෙයි කේබල් තමයි. කේබල්ස් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒව තමයි diff lock unlock වෙන
සර්වෝ සිස්ටම් එක තමයි ඒ තියෙන්නේ. ඊට පස්සේ මෙතන මෙයාගේ රිසීවර් බොක්ස් එක තියෙනවා මෙතන. මෙතන මේ විදිහට බැටරි ට්‍රේ එක තියෙනවා. බැටරි එක තියලා අපි මෙතන තමයි හයි කරන්න බැටරි එක. ඊට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ ESC එක. ඉතින් ක්‍රෝලින් වලට ගොඩක් ජනප්‍රිය ESC වලට ගොඩක් ජනප්‍රිය බ්‍රෑන්ඩ් එකක් වෙන හොබිවිං බ්‍රෑන්ඩ් එකේ හොබිවිං 1060 කියන ESC එක තමයි මෙයාට පාවිච්චි කරලා තියෙන්නේ. ගොඩක් හොඳ ක්‍රෝලින් පර්ෆෝමන්ස් ගන්න පුළුවන් ඉතින් ඒකේ. ඊට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ ගියර් මාරු වෙන සර්වෝ එක තියෙනවා. ගියර් මාරු වෙන්න මෙන්න මේ සර්වෝ එකෙන් තමයි ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මේක මේ ගියර් බොක්ස් එකට මවුන්ට් කරලා තියෙනවා මෙතන. මේක තමයි ගියර් බොක්ස් එක. මෝටර් එක මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙතන තමයි මෝටර් එක තියෙන්නේ. ඔය තියෙන පේන මෝටර් එක. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් මේ ස්ටියරින් සර්වෝ එක තියෙනවා. හැරවීමට උපකාරී වෙන සර්වෝ එක. අපි ඒ ටික පොඩ්ඩක් අනිත් පැත්ත හරවලා බලමු. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් ස්ටියරින් සර්වෝ එක කිලෝ 32ක පවර් එකක් තියෙන කෝලස් සර්වෝ එකකට අප්ග්‍රේඩ් කරලා තියෙන්නේ FRC කියන බ්‍රෑන්ඩ් එකේ. ඊට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙයාගේ ගියර් බොක්ස් එකේ යටපැත්ත. මේ විදිහට බලා ගන්න පුළුවන් මෙයාගේ ඩිප් හවුසින් ඒ ටික බලා ගන්න පුළුවන් මේ ලින්කේජ් ටික. ඊට පස්සේ මෙතන මේ පේන ඕගලන්ට මේ වයර් එකක් වගේ තියෙනවා. මේක තමයි කේබල් එක. ඩිෆ් ලොක් අන්ලොක් වෙන කේබල් එක ඉස්සරහටත් තියෙනවා. මේ තියෙන්නේ. මෙතන අපිට මෙයාගේ ඔන් ඔෆ් ස්විච් එක ලැබිලා තියෙනවා. ඉතින් ඊට පස්සේ තව විශේෂ දෙයක් කියන්න ඕනේ මට. මම TRX Pro වීඩියෝ එකත් කළා Portal Axle කියලා ටෙක්නොලොජි එකක් ගැන. ඉතින් මේ Portal Axle එකේදී කරන්නේ අපිට කාර් එකේ ground clearance එක වැඩි කරගන්න තමයි. ඉතින් මෙන්න මේ තියෙන දුර ප්‍රමාණය වැඩි කරගන්න ඕගලන්ට පේනවා. ඉතින් මේ ඩිෆ් එක ඇතුළේ නම් මේ ඇක්සල් එක කෙලින්ම ඇවිල්ලා සාමාන්‍ය RC වල මෙතනින් තමයි එළියට තියෙන්නේ. නමුත් මේකේ දැතිරෝධ දාලා මෙතනින් එන ඇක්සල් එක මෙන්න මෙහෙම පල්ලෙහාට අරන් මෙතනින් එළියට දීලා තියෙනවා. ඉතින් එතකොට මේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක වැඩි වෙනවා මෙතන. වාහනේ ගොඩක් අමාරු තැන්වල යට වදින්න නැතුව ලේසියෙන් ගමන් කරන්න පුළුවන්. ඉතින් මේක මේ RC වල විතරක් නෙමෙයි ඇත්ත වාහනවලත් භාවිත වෙනවා. ගොඩක් සිත් ගන්නා සුළු තාක්ෂණයක් තමයි ඉතින් මේක. ඒ වගේම ගොඩක් සංකීර්ණයි මේක. ඉතින් ඔයගොල්ලෝ Traxxas TRX Pro වීඩියෝ එක බලුවා නම් ඒකෙත් මේ තාක්ෂණය මේ විදිහටම පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒක තමයි මේ Portal Axle කතන්දරේ. ඉතින් ගොඩක් හොඳ ප්ලස් පොයින්ට් එකක් ඒක. ඉතින් ටයර්ස් ගත්තොත් එහෙම හොඳ රබර් ටයර්ස් අපිට ලැබෙනවා. ඉතින් මෙයාගේ ටයර්ස් රිම් එහෙම අප්ග්‍රේඩ් කරලා තියෙන්නේ. ගොඩක් හොඳ ක්‍රෝලින් පර්ෆෝම් එකක් ගන්න තමයි මේ ටයර්ස් එහෙම අප්ග්‍රේඩ් කරලා තියෙන්නේ. ඒකට ටයර්ස් වල සොෆ්ට් එක වැඩි වෙනකොට හොඳ ඝර්ෂණයක් එක්ක යන්න පුළුවන් අපිට. ඊට පස්සේ සස්පෙන්ෂන් මේ විදිහට බලා ගන්න පුළුවන්. හොඳ ඔයිල් ෆීල්ඩ් ෂොක්ස් තමයි මෙයාට ලැබෙන්නේ. මේ විදිහට මේ ඩ්‍රයිව් ෂාෆ්ට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාගේ බොඩි එකේ ඇතුල් පැත්ත ගත්තොත් එහෙම තවත් ගොඩක් ඉන්ටරෙස්ටිං දෙයක් තියෙනවා. ඉතින් මෙයාගේ ලයිට් කිට් එකක් හයි කරලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ තියෙන්නේ ලයිට් ටික හෙඩ් ලයිට්, සිග්නල් ලයිට්. ඒ විදිහට මේ ලයිට් කිට් එකක් හයි කරලා තියෙන්නේ ඉස්සරහ පස්ස ඔක්කොටම. මෙතන තමයි මේ මොඩියුල් එක තියෙන්නේ. ඉතින් මෙතනට පවර් දෙන්න තියෙන්නේ. මම එතනට දැන් පවර් දීලා පෙන්නන්නම්. හරි. ඉතින් ඒ විදිහට තමයි A20 ටික වෙන්නේ. අපි දැන් මෙයාට බැටරිස් දාගෙන බලමු කොහොමද මෙයා වැඩ කරන්නේ කියලා. 3S බැටරි එකක් තමයි මම පාවිච්චි කරන්නේ මේ වෙලාවේ. ට්‍රාන්ස්මීටර් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ට්‍රාන්ස්මීටර් එක ගැන කිව්වොත් එහෙම Dumbo RC 6 channel ට්‍රාන්ස්මීටර් එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. මේ විදිහට ට්‍රිම්ස් ටික බලා ගන්න පුළුවන්. AA බැටරිස් 4ක් තමයි එන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් කනෙක්ට් වෙලා තියෙන්නේ දැන්. ඉතින් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. මේක මේ හොඳ ගොඩාක් ස්පීඩ් දෙන්නේ ක්‍රෝලර්ස් නිසා. ලොකු ටෝක් එකක් එක්ක ස්ලෝ ස්පීඩ් එකක් තමයි එන්නේ. ඉතින් මම ඊට වැඩි මේ ඇක්සලරේට් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ ඇත්තටම. ඉතින් මෙයාගේ ඩිෆ්ලොක් අන්ලොක් පහසුකම නම් මේ වෙලාවේ අයින් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ සර්වර්ස් වලින් පවර් කේබල් ගලවලා තියෙන්නේ. ඉතින් මේවා හાર્ඩ් ක්‍රෝලින් වලට තමයි අයිතිකාර උදවිය පාවිච්චි කරන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මේ වයර්ස් තුනක් තියෙනවා. ඩිෆ්ලොක් අන්ලොක් කරන සර්වර්ස් දෙකයි ගියර් බොක්ස් එකේ වයර්ස් තුනයි තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තුනම පවර් වලින් අයින් කරලා තමයි තියෙන ගලවලා තියෙන්නේ. මේ රිසීවර් බොක්ස් එකට තමයි මේ වලට පවර් දෙන්න තියෙන්නේ. ඉතින් ඒව පවර් අයින් කරලා ඩිප් ලොක් විදියට සෙට් කරලා ලෝ ස්පීඩ් දාලා ගොඩක් සරල විදියට තමයි මේව දැන්ට පාවිච්චි කරමින් ඉන්නේ.
හරි අපි දැන් මෙයාගේ බර පොඩ්ඩක් බලමු. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මේ විදිහට තමයි මෙයාගේ බර වෙන්නේ. ආසන්න වශයෙන් කිලෝ 3කුත් ග්‍රෑම් 400ක් වගේ තියෙනවා. ඉතින් බැටරි එක නැතුව තමයි මේ බර මේ විදිහට වෙන්නේ. බැටරි එක ආවම සාමාන්‍යයෙන් කිලෝ 4කට වගේ ආසන්න වෙයි කියලා මං හිතනවා. ඉතින් මං හැම වෙලේම කියනවා වගේ බැටරි මිලි ඇම්පියර් ගාන අනුව බැටරි සයිස් එක වෙනස් වෙනවා. එතකොට බර තව වෙනස් වෙනවා. ඉතින් මෙහෙම තමයි මෙයාගේ බර වෙන්නේ. හරි අපි දැන් මෙයා යන පොඩ්ඩක් පැදලා බලමු.
හරි ඉතිං ඒ විදියට තමයි මේ LC76 එක එහෙම නැත්නම් RGT EX 86 කියන RC එකේ විස්තර ටික වෙන්නේ. ඉතින් අපි දැන් සුපුරුදු විදියට කතා කරමු මෙයාගේ මිල සහ අප්ග්‍රේඩ් ගැන. ඉතින් මිල ගැන කතා කළොත් එහෙනම් මුලින්ම මෙයා සාමාන්‍යයෙන් ඩොලර් 400ක් 500ක් වගේ අතර මුදලක් වෙනවා දල වශයෙන් මම කියන්නේ. ඒ වගේ මුදලක් වෙනවා shipping එහෙම නැතුව shipping නැතුව ඩොලර් 400ක් විතර වගේ වෙනවා දල වශයෙන්. ඉතින් shipping එක ආවහම ඊට පස්සේ tax VAT ආවහම ඊට වඩා තව පොඩ්ඩක් මිල වැඩි වෙන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඉතින් ඒ විදිහට තමයි මිල වෙන්නේ. ඊට පස්සේ අප්ග්‍රේඩ් ගැන කතා කළොත් එහෙම ඉතින් මම හැමදාම කියනවා වගේ hobby grade RC වල හොඳ hobby grade RC එක කරන්න පුළුවන් unlimited upgrades ගොඩක් කරන්න පුළුවන් මේගොල්ලන්ට. ඉතින් ඒවා crawlers වල ගත්තාම තවත් වැඩි තවත් විශේෂයි. මොකද crawlers වල ගත්තාම මේ body ලස්සන කරන්න light high කරන්න ඒ වගේ ඒවා ගොඩක් තියෙනවා. සාමාන්‍ය ස්පීඩ් කායක වගේ පොෆෝමන්ස් විතරක් නෙමෙයි ලස්සන කරන්න ගොඩක් අප්ග්‍රේඩ්ස් කරන්න පුළුවන් අපිට. ඉතින් සුපුරුදු විදියට ආම්ස් ප්ලාස්ටික් වලින් තියෙන පාර්ට්ස් ඒවා අපිට ඇලුමිනියම් වලින් දාගන්න පුළුවන්. ඊට පස්සේ ලයිට්ස් හයි කරන්න පුළුවන්. ඒ වගේ ඉතින් අප්ග්‍රේඩ්ස් ගොඩාක් নানা ප්‍රකාර සෑහෙන්න තියෙනවා. ඉතින් ඒ වගේ තමයි අප්ග්‍රේඩ්ස් වෙන්නේ මේ වගේ. ඊට පස්සේ සුපුරුදු විදියට ඉලෙක්ට්‍රොනික්ස් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ විදියට තමයි අප්ග්‍රේඩ්ස් වෙන්නේ. මම ඒක ලොකුවට කියන්නේ නැහැ මේ වෙලාවේ මොකද හැම වීඩියෝකම වගේ මම ගොඩක් කියනවා ගැන. හරි ඉතින් ඒ විදිහට තමයි මේ RC එකේ විස්තර වෙන්නේ. අද RC crawler එකක් ගෙනාවේ 110 scale RGT EX 86 LC76 ලංකාවේ ගොඩක් ජනාදරයට පත් වෙච්ච RC එකක් Land Cruiser එකක්. ඉතින් වීඩියෝ එක හොන්නම් like කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස පහලින් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා මාව subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම දාන මේ වගේ videos එවලම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් මේ වගේ RC ගැන තවත් වීඩියෝ එකකින් ඉස්සරහට ආමු. සුබ දවසක්.